කියන්න තිබුණනේ. You should have told me. මට ඇයට බයින්න තිබුණා. I should have scolded her. ඔහුට මට කතා කරන්න තිබුණා. He should have talked to me. මට එහි යන්න තිබුණා. He should have gone there. Should have. Hey guys, welcome back to English with Umayangana Rajapakshe. Today we are going to learn a new sentence pattern. Should have කියන sentence pattern එක ඉගෙන ගන්න තමයි යන්නේ. මොකක්ද should have කියන එක අපි use කරන්නේ මොන වගේ අවස්ථාවලදීද? දැන් අපි සිංහලෙන් පැහැදිලි කරනවා නම් අපි මොකක් හරි අතීතයේ සිදුවෙච්ච මොකක් හරි අවස්ථාවකදී අපි රෙස්පොන්ඩ් කරන්න ඕන ආකාරයෙන් නෙමෙයි නම් රෙස්පොන්ඩ් කරේ. අපි ඒක ගැන පස්සේ වොරි වෙනවනේ. මට ඒ වෙලාවේ මෙහෙම කරන්න තිබ්බා. ඔහුට එහෙම කරන්න තිබ්බා. ඇයට මෙහෙම කියන්න තිබ්බනේ. මට ඇයට බයින්න තිබ්බා. අර ඒ වෙලාවේ එහෙම නොකිරීම ගැන අපි පස්සේ වොරි වෙනවා. එතකොට තමයි අපි අන්න ඒ වගේ අවස්ථා සම්බන්ධයෙන් තමයි should have කියන එක use කරන්න ඕනේ. ඒ කියන්නේ අතීතයේ සිදුවෙච්ච දේ ගැන අපි දැන් වොරි වෙනවා. එහෙම නොකිරීම ගැන. should have. හරියට මම දැන් අර ගත්ත examples ගත්තොත් මම මුලින්ම කිව්වේ ඔයාට මට කියන්න තිබුණානේ. දැන් එයා ඒ දේ මට කියන්න නැතුව තනියම කරන්න ගිහලා දැන් එයා ඒ වැඩේ වරද්දගෙන. ඒක ගැන දැන් එයා වොරි වෙනවා. ඉතින් මම එයාට උපදෙස් දෙනවා. ඔයාට මට කියන්න තිබුණානේ. එහෙනම් මට මොන හරි උදව්වක් කරන්න තිබුණා. You should have told me. You should have told me. මං කියනවා ඔයාට මට කියන්න තිබුණානේ. You should have told me. මම ඒ ගෑනලමට ඒ අවස්ථාවේ බැන්නේ නැහැ. ඒ බැන්නේ නැති එක ගැන මම දැන් වොරි වෙනවා. මම කියන අපරාධේ මට එයාට බයින්න තිබුණා. I should have scolded her. ඊට පස්සේ අපි තව කියනවා අපි කාත් එක්ක හරි තරහ වුණොත් මම එයාත් එක්ක තරහ වුණේ යා මං එක්ක ඒ වෙලාවේ කතා කරේ නැති නිසා. යා ඒ වෙලාවේ මං එක්ක හොඳින් කතා කරා නම් මෙහෙම වෙන්නේ නැහැ යාට. He should have talked to me. යාට මට කතා කරන්න තිබුණානේ. He should have talked to me. අන්න ඒ වගේ. අපි බලමු මේකේ ස්ට්‍රක්චර් එක මොන වගේද? ග්‍රැමර් කොහොමද ව්‍යාකරණ අපි බිල්ඩ් අප් කරගන්නේ කොහොමද? මේ වගේ සෙන්ටෙන්ස් එකක් ලියනවා නම් කතා කරනවා නම් මුලින්ම ගන්න ඕන ඔයාට මට කියන්න තිබුණානේ. එන්න ඒ වාක්‍ය ගමු. ඔයාට මට කියන්න තිබුණානේ. කාටද මට කියන්න තිබුණා කියලා කියන්නේ ඔයාට. ඔයා. එතකොට ඒ වාක්‍යයෙන් උක්තේ කවුද කරන කෙනා? කර්තෘ. සබ්ජෙක්ට් එක ඔයා. එහෙනම් අපි මුලටම දාන්න ඕන වාක්‍ය බිල්ඩ් අප් කරද්දී මුලටම ඒ අදාළ කර්තෘ සබ්ජෙක්ට් එක. එහෙනම් you ඊට පස්සේ අපනන්න ඕන උක්තෙන් පස්සේ should have කියන කෑල්ල. should have කියන කෑල්ල. එහෙම අර වෙන්න කරන්න තිබුණානේ කියන අදහස ගන්න කෑල්ල. ඊට පස්සේ should have කියන එකට පස්සේ පිටිපස්සෙන් අපි දාන්න ඕනේ ක්‍රියාපදය. හැබැයි ක්‍රියාපදය අමුණද්දී අපිට ප්‍රකෘති ස්වරූපයෙන් අමුණන්න බෑ. අපි ක්‍රියාපදේ past participle version එක කියන්නේ past participle format එක PP form කියන්නේ. අන්න ඒකෙන් තමයි දාන්න ඕනේ. ඒකට හේතුව තමයි ප්‍රකෘති ස්වරූපයෙන් අමුණන්න බැරි should have ඉන්න නිසා. have ඉන්නෝනේ should have. ඒ should have ඉන්න නිසා තමයි අපිට PP form එකෙන් අමුණන්න සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ හරියටම අර ගත්ත example එකේ ඔයාට මට කියන්න තිබුණානේ. ඒකේ you should have ඊට පස්සේ එන ක්‍රියාපදේ මොකද්ද? මට කියන්න තිබුණානේ. එහෙනම් කියන්න කියන එකට අපි කියන්නේ මොකද්ද? verb එක tell නේ. හැබැයි අපිට tell කියන එක දාන්න බෑ. tell කියන එකේ PP form එක තමයි told. ඒක නිසා තමයි අපි ගන්නෙ you should have told මට me. ඔයාට මට කියන්න තිබුණානේ. you should have told me කියන එක අන්න ඒ විදිහට තමයි හැදෙන්නේ. අපි තව බලමු example එක. මට එහෙ යන්න තිබුණානේ. මට අඬ ගැහුවට මං ගියේ නෑනේ. ගියේ නැති නිසා අනික ඔක්කොටම තෑගි හම්බුණා. මට විතරක් තෑගි හම්බුන්නේ නෑ. මං පස්සේ පසුතැවෙනවා. එතකොට අයියෝ මටත් එහෙ යන්න තිබුණානේ. I should have gone there. කොහොමද ඒක හැදුනේ? එහෙ යන්න තිබුණානේ. කවටද? මට. එතකොට උක්තය මම. එහෙනම් I should have යන්න තිබුණානේ. යනවට අපි කියන්නේ go. go කියන එකේ gone ගන්නවා. go කියන එක යනවා. gone. ඒකේ PP form එක තමයි gone. එහෙනම් I should have gone. කොහෙද? එහෙ. there. I should have gone there. I should have gone there. ඒ විදිහට තමයි එන්නේ. ඒ විදිහට තමයි ඒක. එතකොට subject plus should have plus PP form of the verb plus the rest of the sentence. වාක්‍ය ඉතුරු කොටස. මොකද්ද උක්තය? ඒකට අමුණ ගන්නවා should have කියන කෑල්ල. ඊට පස්සේ verb එකේ PP form එක. ඊට පස්සේ ඒ ක්‍රියාවට හසු වෙන ඉතුරු කොටස. ඒ කියන්නේ කර්මය එහෙම නැත්නම් වාක්‍ය ඉතුරු කොටස අමුණ ගන්න. ඒ විදිහට තමයි කියන්නේ. අපි බලමු තවත් examples ටිකක්. තවත් examples ටිකක් බැලුවොත් අපිට කියන්න පුළුවන් අම්මට බෙහෙත ගන්න තිබුණානේ. අයියෝ අම්මට බෙහෙත ගන්න තිබුණානේ. mother should have taken the medicine. mother should have taken the medicine. අම්මා mother should have ගන්න තිබුණානේ. ගන්නවට කියන්නේ take. take කියන එකෙන් අපි ගන්නවා taken PP form. mother should have taken මොකද්ද? බෙහෙත the medicine. තාත්තට ඊටම ගන්න තිබුණා. father should have bought the land. තාත්තා father should have මිලදී ගන්නවට අපි කියන්නේ buy කියන එකෙන් අපි ගන්නවා PP form එක bought. Father should have bought මොකක්ද? ඉඩම the land. Father should have bought the land. නංගිට මහන්සි වෙලා පාඩම් කරන්න තිබුණානේ. දැන් රිසල්ට් ආවන් පස්සේ නංගි වොරු වෙනවා. අයියෝ මට අර කඩුයි මේ කඩුයි. අපි කියනවා අයියෝ ඔයාට මහන්සි වෙලා පාඩම් කරන්න තිබුණානේ. Sister should have studied harder.
කවුද? නංගි. sister should have study කියන්නේ පාඩම් කරනවා කියන එකේ PP form එක මොකද? study එකකින් එනවා studied. sister should have studied මහන්සි වෙලා harder. sister should have studied harder. අන්න ඒ විදිහට තමයි උක්තය should have කියන කෑල්ල ඊට පස්සේ PP form of the verb plus the rest of the sentence. තවත් මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙතනදී අපි should have කියන එක ගද්දී උක්තය ඒක වචන වේවා බහු වචන වේවා වෙනසක් නැහැ. should have කියන කෑල්ල common. ඒ කියන්නේ ඒක වචන උක්තයක් වුණත් should have. ඔහු කියන එකටත් he should have, she should have. වෙනසක් නැහැ. බහු වචන උක්තයක් වුණත් they, we, අමල් and කමල් ඒ වගේ බහු වචන උක්තයක් වුණත් should have ම තමයි. ඒක වචන වේවා බහු වචන වේවා should have කියන කෑල්ල එනවා. එතකොට උක්තය ධන should have කියන කෑල්ල ධන PP form of the verb ධන rest of the sentence. ඒ විදිහට තමයි should have කියන sentence pattern එක දෙන්නේ. So hope you guys found this video useful. Thanks for watching. Subscribe my channel and like